අද උදේ ඔන්න ඔෆිස් යන්න පිටත් වුණා. ඉතින් පාන්දරින්ම ආවේ සීසන් එකක් ගන්න තියෙනවා. මේ මාසෙට සීසන් ගත්තෙත් නැහැනේ තාම. අද තුන්වෙනිදත් වෙලා. ඉතින් සීසන් එක නොගෙනත් බැහැ. ඒ නිසා මේ උදේම ඔන්න තාම කරුවල යන්තම් අයින් වුණා විතරයි. මේ සීසන් එක ගන්න ඕනනේ. ස්ටේෂන් එක එහා කෙළවරේ තියෙන්නේ. ඉතින් ප්ලැට්ෆෝම් එක දිගේම යන්න ඕන ගොඩක් දුරට සීසන් එක ගන්න. නැත්තම් ඉතින් හවසට එනකොටත් රෑ වෙනවා, ගන්න විදියක් නැහැ. පරක්කු වෙනවා හවසට. ඉතින් ඔය නිසා මේ යනවා උදෙන්ම සීසන් එක අරන් එන්න. නැත්නම් ඉතින් බැහැනේ. මේ තාම කරුවල ඉතින්. තාම මේ එළිය වැටිලත් යන්තම් එළිය වැටුණා විතරයි. ඉතින් අපේ පැත්ත තමයි. වෙනදට නම් ඉතින් මං මේ සුදු මල් ගස් වලින් මල් කඩාගෙන යනවා ඔෆිස් එකට උදේට පහන තියන්න. දැන් නම් ඉතින් මේ ඔෆිස් එකේදී ගෙනියන්න ඕනේ නෑ. කලින් එකේ තමයි ඒ ඔක්කොම මම අරගෙන ගියේ මල් කඩන්න. උදේට මේවා කඩාගෙන යන්නේ මං. දිගටම මල් පිපිලා තියෙනවා හැමදාම උදේට. උදේම මම තමයි කඩාගන්නේ. ඔව් දැන් ඉතින් මේ අපේ ස්ටේෂන් එක. තව එහාට යන්න ඕනේ සීසන් එක ගන්න. මං එහා කෙළවරෙන් ට්‍රේන් එකට නගින්නේ. මං තියෙන ස්ටේෂන් එක මෙතනින් තමයි. එතකොට සීසන් අරන් ඇවිත් ආයෙ ගන්න.